බුදුරජාණන්සේ සඳහන් කරනවා මේ ගොරෝසු වෙච්ච හුස්ම එහා පැත්තට ගිහලා සියුම් වෙන දේ ඉබේම යාට වැටෙන්න පටන් ගන්නවා. අර සියුම් භාවක ඉඳලා ගොරෝසු භාවයේ දකින පැත්තට හිත මෙහෙවන්න ඕන. ඒක යෝගාචරයේ මානසිකාරයක්. යෝගාචරය යොදවන්න ඕන. ඒක යොදවලා ඒකෙන් ලැබෙන ආනිසංශ තමයි අර ගොරෝසු හුස්ම ගෙවෙන පැත්ත, නැති වෙන පැත්ත තේරෙන්න පටන් ගන්නවා. කවදා හෝ මේ භාවනා කරන අරමුණ ගෙවෙන පැත්තට හිත යොදන්න පුළුවන් නම් ඉතින් භාවනා තියෙන අන්තිම ගැඹුරුම තැන මෙතන තමයි. ඒක බලනාසුළු කරන භාවනාවට බුදුසසුනාන්සේ කියන්නේ ක්ෂය වෙන හැටි බලනවා, වැය වෙන හැටි බලනවා, නිරුද්ධ වෙන හැටි බලනවා, khයානුපස්සනා, වයානුපස්සනා, නිරෝධානුපස්සනා කියලා. අන්න ඔය නිරෝධය දැක්ක කෙනාට විතරයි නිරෝධගාමිනී ප්‍රතිපදාව කියන එක අහුවෙන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් මේ ආර්ය සත්‍ය හතරෙන් තුන්වෙනි එක කියන්නේ නිරුද්ධ වෙන එක, ක්ෂය වෙන එක, වැය වෙන එක. ඒක දැක්කා නම් යා තේරුම් ගන්නවා මම මෙතෙක් හිතුවේ දේවල් ඇති වෙන පැත්ත බැලුවා, සමුදය පැත්ත බැලුවා, ඇති වෙන තාක් ලෝකේ තියෙන දුක් විතරයි. නිසා කොයි වෙලාවක හෝ ඇතිවෙච්ච මේ අරමුණක් ගෙවෙනවයි කියලා කියන්නේ ඇතිවෙච්ච දුකක් ගෙවෙන. ඒ නිසා ඒකට අපි අවමංගල්‍යයක් කියලා නොදකින් කියලා නොපතන් කියලා කම්මැලි වෙලා බය වෙලා ගත කරපු මේ මෝහය නිසා අපි නොදක අතහැරපු මේ අරමුණේ ගෙවන් වෙන පැත්ත දැකීමේදී ඒ යෝගාවචරයට දැනගන්න පුළුවන් වෙනවා අපි මෙතෙක්කල් බලපු බැල්මේ හාත්පස වෙනස් එකක් තමයි මේ ප්‍රතිපදාවේ තියෙන්නේ කියලා. ගොඩ ගහන පැත්ත, වැවෙන පැත්ත, සමුදේ පැත්ත බලබලා පාටි දාගෙන බර්ත්ඩේ පාටි දාගෙන නැටුවට ඒකේ කවදාකවත් සත්‍යයක් ඇත්තේ නැහැ. ඒකේ තියෙනවා බෝ වෙන ගතිය. ගොඩ දුක් වැවෙන ගතිය, සංස්කරණ වෙන ගතිය. ගෙවෙන පැත්ත බලන්න ගියා නම් ඒ ගෙවෙන පැත්ත බැලුවනම් ඒක දැක්කනම් ඒක දන්නවනම් ඥානතෝ වික්කවේ පස්සතෝ ආසවණං khයං වදා. මේ නිසා යමක ගෙවීම දැකීම හරහා, ඡේවීම දැකීම හරහා, නිරෝධය දැකීම හරහා කෙනෙකුට දැනගන්න පුළුවන් මේ ආශ්‍රව ධර්ම ගෙවෙන්නේ Taman ඉදිරිපත් කරගත්ත අරමුණ දැක දැන ගෙවීමේදී පමණයි. එතකොට අපේ භාවනා සමතෙන් විපස්සනාවට ගිහින්. දන්න අරමුණ පින්දලා මුලට යනකන් ටිකක් සමතේ පැත්තක් කියනවා. ඒ ශිල්පයේ හරහා, ඒ ක්‍රමවේදයේ හරහා අපිට පුළුවන් නම් මේ ගොරෝසු වෙච්ච හුස්ම ආශ්වාසයේ ගෙවෙන පැත්තේ ඉවර වෙනකම්ම බලන්න. නැත්නම් බැලීම තමයි මගේ පෞරුෂත්වය කියන්නේ. ඒක තමයි මගේ තියෙන මානව හිතවාදී ගතිය, අර්ථ සිද්ධිය, අර්ථ කුසලය. මේකට මම විශේෂඥෙක් වෙන්න ඕනේ, ක්‍රමසාවිදි හොයන්න ඕනේ කියලා කියන එක තමයි නිරෝධගාමිනී ප්‍රතිපදාව කියලා කියන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ සඳහන් කළා තියෙනවා මේ වගේ කෙනෙකුට මේ කෙලෙස් වල ඇති සැටිය දැක්කොත් කෙලෙස් වල ගෙවීම හෝ ඇතිවීමේ ඇති සැටිය දැක්කොත් ඒක පළවෙනි මාර්ග ඥානයට සමාන කරනවා බුදුරජාණන්. පළවෙනි වතාවට සමුදේ බලබලා හිටපු එකනා ගෙවෙන පැත්ත බලන්න පටන් අරගත්තට පස්සේ එයාට පේනවා මේ මුළු ලෝකෙම අන්ධ භූතයි. මේ සීරම යන්නේ පළඟැටියෙක් ගින්නට පයින් හදනවා. එයාට වෙන්නේ ගින්නට රත්තරන් වගේ. ඉතින් පැන දඟලනවා. දඟලනකොට සමහරට අඬක් පිච්චෙනවා. නැත්තම් තට්ටක් පිච්චෙනවා. ඒකෝට කර ගඳ ගන්නවා. ඒ ඉතුරු තට්ටෙන් ආයෙත් ගින්නට පයින්. අර ඉතුරු අඬු ටිකෙන් ආයෙත් ගින්නට පයින්නවා. එහෙම ලෝකෙක මට දැන් යන්තම් මේ රැස්වීම, රැස්කිරීම, සමුදය හට ගැනීම බලන ලෝකේ මේ ලෝකෙ කොච්චර එක බැලුවත් මම මේක ගෙවෙන පැත්ත, ක්ෂය වෙන පැත්ත, වැය වෙන පැත්ත බලන්න ඕනේ. ඒකට මට ලෝකෙන් මොනම සහයෝගයක්වත් ලැබෙන්නේ නැහැ. ලැබෙනවනම් ලැබෙන්නේ කරදරයක් විතරයි. ඒක නිසා ලෝකෙට කරදර කරන්නේ නැතුව ඒගොල්ලෝ ඕන දේ බලාගත්තාවයි මම මේ ගෙවෙන පැත්ත බලනවා කියලා දැනගත්තොත් ඒ දැක්මම ඊටත් ඉස්සෙල්ල මට්ටමක අටුවචාන් වහන්සේ කියනවා චුල්ලසෝතාපන්න තත්ත්වයටපත් වෙලා තියෙනවා. සෝවාන් වීමට හැකි නොහැකි භාවය පිළිබඳ යාට ඉඟියක් එන්න පටන් ගන්නවා. ඒක නිසා එතනදලා යා කරන්නේ
දේවල් වල ක්ෂය වීම වැයවීම බලනවා මිසක්කා මේ සමුදේ එකතු කරන පැත්තට යන්නේ නැහැ. ඉතින් එතකොට යාගේ භාෂාව ආර්යයන් වහන්සේලාගේ භාෂාවක් වාටපත් වෙනවා. ආර්යයන් වහන්සේලාගේ චර්යාවක් වාටපත් වෙනවා. මේ සූත්‍රය කියන කාරණා තේරෙන්න පටන් ගන්නවා. අපි මෙතෙක් බැලුවේ සූත්‍රය ඉගෙනගෙන ඒකෙමුත් නම්බු කරලා ලබන්න. දැන් දන්නවා සූත්‍රයේ තියෙන්නේ රස කරගන්නදී ඕ ඇතිවිච් දෙයක කිවීම පැත්ත බලන්න. ඒක නැති දෙයක් නෙවෙයි. අපිට පේන්නේ නැත්තේ අපි ඒකට වෛර කරන නිසා. අපි බලන්න කැමති නැති නිසා. ඒ නිසා අපි নানা ආකාර ගැලවුම් මාර්ග හදාගෙන තියෙනවා. ක්ෂය වෙන පැත්ත ආවොත් ඒක වළක්වා ගන්න. ඒ නිසා කවදා හෝ මේ භීතිකව අයින් කරලා ඇතිදී ඇති හැටියට දකින්න පටන් අරගත්තොත් එයාට මේ ස්වභාවයෙන්ම සිදුවෙන මේ ගෙවීම, ක්ෂයවීම, වැයවීම තමන්ගේ වාසියට හිතලා ඒ බැලීමේ කලාව, ඒ බැලීමේ දෘෂ්ටි කෝණය අහුවෙන්න පටන් අර ගන්නවා. මේකට දෙයක ගෙවෙන පැත්ත බැලීමේ කලාවට අපේ වයසේ බලපෑමක් නැහැ. අපේ දැනුමේ බලපෑමක් නැහැ. අපේ ඉස්ති පුරුෂ භාවයේ බලපෑමක් නැහැ. පොහොසත් දුප්පත්කමේ බලපෑමක් නැහැ. බුද්ධහං අබුද්ධහං කියලා බලපෑමකුත් නැහැ. ඒ නිසා මේ ධර්මය, මේ තියෙන ධර්මය, ඒ ඇති හැටියට දැකීමේ හැකියාව තියෙන සතාට මනුස්සය කියලා කියනවා. නිසා manussත් ප්‍රතිලාභයම මෙන්න මේකට තියෙන සුදුසුකම. නමුත් අපි ජීවිතේ මොකටද ගත කරන්නේ කියලා බැලුවොත් අපි මේ රැස් කරන පැත්තට සමුදේ පැත්තට පොහොර දාගෙන කටයුතු කරනවා කියලා කියන්නේ අර ජීවෙන පැත්තට තියෙන ද්වේෂයක්, ජීවෙන පැත්තට තියෙන අන්තුරු කිරීමක්, කරදර කිරීමක්. මෙන්න මේක පිට කෙනෙක්ගේ සම්බන්ධයක් නෑ, මේක මමමයි. මේ දේ කරන්න හිත බෑ, අද විතරමයි පුළුවන්, දැන් විතරමයි පුළුවන්. මේ දේ කරන්න පිටින් මොනම දෙයක්වත් අවශ්‍ය නෑ, ඔක්කොම ළඟ තියෙනවා කියලා කාට හරි නිකමට මේ දෘෂ්ටි කෝණය දැකලා ඒකට තියෙන ප්‍රවණතාව මේ සම්පත්‍ති කර අවස්ථාව තමයි විභව ශක්තිය දැක්කනම් අපිට කවදාකවත් මිනිස්සුෙකුට උබඩඳකින් කියන්න හිතෙන්නේ ඕනම කෙනෙකුට මේ ශක්තිය තියෙනවා. දන්නේ නැත්නම් යා පු탁ජන වෙනවා. මේක දන්නවනම් එතන ඉඳලම ජීවෙන පැත්ත බලන්න පටන් අර ගන්නවා. යාර සෝවන් වීමට නැත්නම් පළවෙනි මාර්ගයෙන් ලැබීමට අවශ්‍ය කරනා වූ මේ දර්ශනා පහතබ්බා දැකීමෙන් දකින්නේ මොකක්ද? අරමුණ ඇති වෙන පැත්ත නෙවෙයි, නැති වෙන පැත්ත දකින්නකොට ප්‍රහාණීය දැකීම තමයි දසනා පහතබ්බා කියලා මේකෙන් සඳහන් කරන්නේ. ඉතින් භාවනා කරන කෙනෙකුට ශ්‍රද්ධාව නැතුව, සීලේ නැතුව, සතිය නැතුව මේක දැක්කනම් බීජිකාවක් බවටපත් වෙනවා. ඒ තිබුණ දේ නැතිලා යන විදියට. එහෙම නැත්නම් මරණය අත්දැක්කා වගේ. එහෙම නැත්නම් පාලනයෙන් තොර වුණා වගේ. ඉතින් ඒක තමයි බෞද්ධ ශාසනය නැති කාලේ තියෙන ස්වභාවය. බුද්ධ ශාසනයේ තියෙන කාලේ බුදුහාමුදුර කියලා දීලා තියෙනවා ඒ සමහරෙකුට මේක දැකීම අබුද්ධෝත්පාද කාලයක වගේ මේක අභාග්‍ය සම්පන්න දෙයක් වෙනවා. ඒ නිසා අපි හිත හදා ගන්න ඕනේ මේ සූත්‍ර දේශනා කරලා සීලේ වඩලා සමාධිය වඩලා ප්‍රඥාව වඩලා මේ බුදුචානන්සේ පෙන්වන්න හදන මේ යහ දැක්ම මේ පුළුල් දැක්ම අපිට හිතේ ඇති කරගන්න මේ තියෙන ප්‍රස්තාව ගිහිල යන්න දෙන්නේ නැතුව දෙයක් දිහා పూర్ව නිගමන වලින් තොරව මේක දිහා බැලීමේ හැකියාවට අපි කියනවා විවෘත මනස කියලා. ඒ විවෘත මනසට තියෙන යොදන උපකරණය තමයි අපි මේ යෝනිසෝමනසිකාරය කියලා කියන්නේ. යෝනිසෝමනසිකාරය ඇති කරගන්න හදන ඉඩපාඩුවක් තමයි සතිය කියලා කියන්නේ.